පාසලේ ඩෙස් රණ්ඩුවට පාරේදී මැර ප්‍රහාරයක් ජූඩ් සමන්තලිය. පාසලේදී ලියන මේසයක් සම්බන්ධයෙන් ඇති වූ බහින්බස්වීමක් හේතුවෙන් පාසල් සිසුවෙකුට පහර දුන් බව කියන පුද්ගලයන් දෙදෙනෙකු ගැන විමර්ශනයක් ආරම්භ කර ඇති බව මැල්සිරිපුර පොලිසිය සඳහන් කළා. 14 වෙනිදා සවස මැල්සිරිපුර උදම්පිට ප්‍රදේශයේදී මෙම පහර දීම සිදු වෙලා තිබෙනවා. පාරකෑමට ලක් වෙලා තිබෙන්නේ මැල්සිරිපුර කැන්දලාව විහාරගම පදිංචි සූර්ය මොහොට්ටි ආරච්චිලාගේ නම දාලා තියෙනවා අවුරුදු 15ක සිසුවෙක් කියලා තියෙනවා. අපි නම ඕනේ එහෙම වාර්තා කීපයක් දාලා තියෙනවා. පාසලේ ඩෙස් රණ්ඩුවට පාරේදී මැර ප්‍රහාරයක්. දැන් විවිධ දේවල් ඇති වෙන්න පුළුවන් එකට ඉන්නකොට පාසල් සිසුන් අතරේ. හැබැයි ඒවා පාසලේදීම අවසන් කරන්න මහමගට අරගෙන එන්නේ නැතුව.